ආයිබෝවන් අද මම හැදුවේ ක්‍රිස්මස් කේක් එකක්. අපි බලමු මේ ක්‍රිස්මස් කේක් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම ඒක හදාගන්න ගත්ත දේවල්. මුලින්ම මම භාජනයක් අරගෙන ඒකට මේ මාගරින් 250කුයි සීනි 250කුයි එකතු කරලා හොඳට බීට් කර ගන්නවා. මේක හොඳට බීට් කරන්න ඕනේ. මේක ටිකක් වෙලා බීට් කරනකොට මම මේක එකතු කරන්නේ බිත්තරයක්. මේ විදිහට මම බිත්තර 5ක් මේකට එකතු කරනවා. ආයෙත් මේක හොඳට බීට් කර ගන්නවා. බිත්තර එකින් එක තමයි එකතු කරන්නේ. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. ඊළඟට මම මේකට පාන් පිටි 250ක් මේ විදිහට ටික ටික එකතු කර ගන්නවා. ආයෙත් බීට් කරන්නේ නැහැ මේ විදිහට අතින් කලවම් කර ගන්නවා. ඊළඟට මම මේ වැනිලා තේ ඇඳි දෙකක් මේකට එකතු කරනවා. ආයෙත් මේක කලවම් කර ගන්න ඕනේ. දැන් මම මේ එකතු කරන්නේ කපාගත්ත රටඉඳි. ඊළඟට මේ කජු. මේ ඉඟුරු දෝසි. මේ වියලි මිදි. මේ පුහුල් දෝසි. මේ එකතු කරන්න දෙහි ගෙඩියක යුෂ. දැන් මේ දෙහි ගෙඩියෙම පොතු ටික ග්‍රේට් කරලා තමයි අරන් තියෙන්නේ. ලුණු පොඩ්ඩකුත් එකතු කරලා දැන් මේක ආයෙත් හොඳට කලවම් කර ගන්නවා. මේ වෙලාවේදී මම oven එක free heat වෙන්න දාලා තියෙන්නේ. ඊළඟට මේක විනාඩි 40ක් බේක් කර ගන්නවා. හදාගත්ත කේක් එක අයිසින් කරගන්න මම මේ ග්‍රේට් කරගත්ත කජු ටිකක්. මේ තියෙන අයිසින් සුගර් ග්‍රෑම් 250ක්. ඒකට ග්‍රේට් කරගත්ත කජු ටික එකතු කරලා බිත්තර සුදු මදයකුත් දාලා හොඳට අනා ගන්නවා. මේක අතින් මේ විදිහට ගුලියක් වෙනකම්ම අනා ගන්න ඕනේ. මේ වගේ ගුලියක් වෙනකම්ම මේක අනා ගන්න ඕනේ. ඊළඟට ඔයිල් පේපර් එකක් මේ විදිහට අරගෙන ඒක උඩට අර මං හදාගත්ත ගුලිය මේ විදිහට දාලා ඊට උඩින් තවත් ඔයිල් පේපර් එකක් දාලා මේක තුනී කර ගන්නවා. එතකොට මේක ඇලෙන්නේ නැහැ. මෙන්න මේ වගේ හොඳට මේක තුනී කර ගන්න ඕනේ. අන්න දැන් කේක් එකත් හදලා ඉවරයි. දැන් මම කරන්නේ මේක වටේ පොඩ්ඩක් කපා ගන්නවා. දැන් මේ උඩින් තියෙන ඔයිල් පේපර් එක මේ විදිහට අයින් කර ගන්න ඕනේ. ඊළඟට මම මේ විදිහට කේක් එක උඩින් මේක අතුර ගන්නවා. දැන් මේ ඔයිල් පේපර් එකත් ගලව ගන්නවා. අන්න දැන් මම මේ ක්‍රිස්මස් කේක් එක හදලා ඉවරයි. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.